කල්පනේ ඉන්නේ මහියෙක් ගොඩාක් තරහෙන්. මොකද කල්පන කරන්න යන හැම දෙම වර්ධිනවා. එදේ යාළුවනේ කල්පනට ඕනේ දැන් කොහොමවත් අසිනියෙන් පරිගන්නනේ. ඒ වගේම පවණිට අවංකවම ආදරය කරනවා. අවසානට මම හොඳටම දන්නවා කල්පනට විවාහ වෙන්න සිද්ධ වෙන්නේ පවණි එක්කම තමයි. කොහොම නමුත් දැන් ඉතින් මේ යන විදිහට කල්පන ඉතින් අනිවාර්යයෙන්ම මහේකෙන් පලි ගන්නවනේ. ඉතින් මේ දේවල් මෙහෙම සිද්ධ වෙනකොට දැන් කල්පන එහෙම එහෙ යනකොට ආයම සැරයක් කල්පනට අහු වෙනවා අසනි මහියෙක් අතර මගදී කතා කර කර ඉන්නවා. ඉතින් මේ කතා කර කර ඉන්න අතරේ ඔයාලා හිතනවාද කල්පන නිකන් යාවි කියලා. අනිවාර්යයෙන්ම මහීට තර්ජනය කරනවා. ඉතින් මහීට බනිනවා හිඟන්න කීකියා. ඉතින් මෙන්න මේ දේවල් කියලා බනිනකොට කල්පන තර්ජනය කරන උඹ මරනවා කියලා. ඉතින් යාළුවනේ මේ දෙමනේ හැමදාම කල්පන මහීට කිව්වේ හැමදාම තුවක්කුවක් දික් කරගෙන කිව්වේ මහීට මරනවා කියලා. ඒ වුණාට තාමනම් කල්පනට ඒ දේ සිද්ධ කරගන්න බැරුණා. ඉදිරියටත් එහෙම තමයි. කල්පනට කිසිම දෙයක් කරගන්න බැරි වෙනවා. කල්පනගේ කට විතරයි. අවසානට කල්පන කරපු වැරදි වලට කල්පනට පසුතැවෙන්න වෙනවා. අන්න එදාට කල්පනට තේරේ මං කොච්චරනම් මහීට වැරදි කළාද කියලා. මට හිතෙන අවසාන මොහොතේ මෙයාලා හැමෝම එකතු වෙයි කියලා. ඉතින් කල්පන විවාහයේ පවණිත් එක්ක මහී විවාහයේ අසනිත් එක්ක මෙයාලගේ හින ලෝකෙ මෙයාලා ඇත්තරම සතුටු වෙයි කියලා හිතනවා. ඉතින් යාළුවනි ඔයාලටත් හිතන දේ පහලින් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. ගිහින් එන්න පරිස්සමට ඉන්න. සුබ දවසක්.